අපි පරිසරය පිළිබඳව වටිනා තොරතුරු රැසක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ විශේෂයෙන්ම අපේ පරිසරයේ අපිට නිතර දකින්න ලැබෙන මහා ගස් කොළන් පිළිබඳව තමයි අපි කතා බහ යෙදෙන්නේ දරුවනේ මාස 12ට වින් වෙච්ච සත්තුත් ඉන්නවා ඇතම් රටවල් වල එකම අපේ රටේ මාස ගණන් යන්න ඕනේ දවස් 7ට වින් වෙච්ච මහා ගස් 7ක් තියෙනවා ගස් වර්ග 7ක් දවස් 7ට වින් වෙලා මං හිතන්නේ දූල පුතාලා හුඟක් ඇයි මේ කරුණු අහලා තියෙනවයි කියලා සඳුදට වින් වෙලා තියෙන්නේ පළතුරු ගහ දිවුල් ගහ සඳුදට නියමිත ගහ දිවුල් ගහ අඟහරු වාදට තියෙන්නේ වියලි කලාපි සුලබවම තියෙන ගහක් කොළොන් ගහ හරියට කැඳ කොළේ වගේ කොළොන් කොළේ කොළොන් කොළේ බොහොම වටිනා ඖෂධයක් දැව හැටියටත් ගන්නවා එතකොට අඟහරු වාදට වෙන් වෙලා තියෙන ගහ තමයි කොළොන් ගහ බදාදා රටේ ඕනම කෙනෙක් දන්නා ගසක් කොහොඹ ගහ හරි වටිනා ගහ හුඟක් අය විවේක ගන්නත් කොහොඹ ගහක් ළඟ නිදාගෙන ඉන්නවා එහෙම නැත්තම් ගිමන් හරිනවා බ්‍රහස්පතින්දට අපි කවුරුත් ගරු කරන ගහ බෝගස බ්‍රහස්පතින්දට වෙන් වෙලා තියෙන එතකොට බෝගස සිකුරාදට දූල පුතාලා අපි වෙන් කරනවා කරඳ ලංකාවේ තියෙනවා කරඳ වර්ග දෙකක් එකක් ගල් කරඳ ඒක මුළු ලොවෙන්ම ශ්‍රී ලංකාවට ආවේනිකයි අනිත් එක මගුල් කරඳ මේ මගුල් කරඳ ගහට අපි කියන්නේ කරඳ ගහත් කියලා තමයි නමුත් වනාන්තර වාසී අය තමන්ගේ හුඟක් මංගල්‍ය කටයුතු කරන්නේ කරඳ ගස් මුල. ඒ නිසා ඒක මගුල් කරඳ කියන නම ඒකට ලැබිලා තියෙනවා ඒක සිකුරාදට. සෙනසුරාදට නුග ගස ඉරිදා ඉඹුල් ගස. ඔය ගස් හතේ නම හොඳට මතක තියාගන්න. දවස් 7ට වෙන් වෙච්ච ගස් 7ක්. දැන් දරුවනේ මේ ගස් පිළිබඳ අපිට මතකය නැවත නැවත හාරවසන්න වෙන්නේ අවුරුදු කාලෙට. අර හිස තෙල් ගන්න දවස්වලට ඔන්න මේ ගස් හත ප්‍රයෝජනෙට ගන්නවා හිස තෙල් ගන්නකොට පයටත් ඇතම් ගස්වල කොළ දානවා ඊළඟට වියනක් බැඳලා වියනෙත් එල්ලනවා පෙලක් ගස්වල කොළ දැන් අපි හිතමු මේම අඟහරු ආදට හිස තෙල් ගෑම එනවා ඉතින් දූල පුතාලා ඉස්කෝලේ යන කාලේ ওই සේරම ඉගෙනගෙන තියෙන්න එපාය එතකොට කොහේ කොහොමද දුවන්න ඕනේ නැනේ ගැටලු මතු නැන් පස්සේ පුතාලා ඉගෙන හොඳට සතිමත් අඟහරු වාදට යෙදෙනවා හිස තෙල් ගෑම මේ ගස් හතෙන් ගන්න මොනවද එදාට નિયમિત ගහේ කොළ හිසට එතකොට අඟහරු වාදට નિયમિત ගහ කොළොන් කොළොන් කොළ හිසට ඊට ඉස්සෙල්ල දාට નિયમિત ගහේ කොළ මොකද්ද ඒ ගහ දෙවුල් සඳුදට දෙවුල්නේ දෙවුල් කොළ පයිට ඔන්න ක්‍රමී දැන් එතකොට අපි ගැටලුවක් මතු වෙන අවස්ථාව බලමු සිකුරාදා හිස තෙල් ගෑමේනවා දැන් අපේ දරුවෝ දන්නවා සිකුරාදට හිස තෙල් ගෑමේනවා නම් හිසට දාන්නේ මගුල් කරද පයට බෝකොළ බෝගහ අපේ පූජනීය ගහ ඒ නිසා අපි කවදාකවත් සිකුරාදට හිස තෙල් ගෑම අපි කරන්නේ නැහැ මොකද පූජනීය ගහේ කොළ පාගන්න සිද්ධ වෙන හින්දා මේ මොන තරම් රසවත් දේවල්. එහෙනම් මේ හැම ගහක්ම ආරක්ෂා කරන්න අපේ පැරණන් තුල තිබ්බා විවිධ බැඳි. ඒ ගස් එක්ක කිසියම් දෙයක් සංස්කෘතික වටිනාකමක් ගැට ගන්නවා. ඒ ගැට ගැසීම නිසා ඒ ගහ අපේ පැවැත්මට අවශ්‍යම වෙනවා. ඒ හින්දායි කිව්වේ හුඟක් පැරණු කිව්වේ ගස්වල දෙවිවරු ඉන්නවා. ඒක ඉතින් ඒ වගේ දේවල් විද්‍යා පාඩමේදී මොන මොන කරුණු කිව්වත් කිසියම් දෙයකින් පරිසරය ආරක්ෂා වෙනවා නම් ඒ මතය මොනතරම් ගැටලුකාරී වුණත් ඒක තියන්න ඉඩ හරින්න. එහෙනම් මම මගේ මේ පුංචි කතාව ඉවර කරනවා. මට මතක හැටියට අයියනායක කාව්‍ය පන්ති වෙන්නේ මේ තියෙන වටිනා කවිය. වනපෙත දැවෙන විට වැද මල් හිරුගේ රත ඝන දුර වසන විට ආලෝකයෙහි නිත සඳ රැස් ගලන විට තෙරපි සෙවන මත එක දෙවියෙක් නොවි දහහක් එතන ඇත බොම ස්තුති